වෙලාව හවස 5:20ක් වෙනකොට යන්න හදන්නේ තව කට්ටියක් එකතු කරගන්න WhatsApp එක පැත්තට මම යනවා. නාවලපිටියෙන් අවිදු, හරි ලස්සන නමක් නේ ඔයාට තියෙන අවිදු. ඔයාව එකතු කරගන්න ඕන ගොඩාක් අද නම් ඊළඟ සින්දුවට. ඒ වගේම තමයි ගාල්ලෙන් පසන් ඉන්නවා. පසන් කොහොමද ඔයාට? අක්කි අද මාත් ඉන්නවා ඔයාව අහගෙන ගොඩාක් සද්දෙට ගෙදර හැමෝම ඉන්නවා මාත් එක්ක. කට්ටිය මොකද කරගන්න? ආදිත්‍ය මොවිදු. ඕකේ අනිවාර්යයෙන්ම එකතු කරගන්නම්. ඒත් එක්කම කොහොමද අක්කි පරිස්සමෙන් ඉන්න ඕනේ මේ දවස්වල? අනිවාර්යයෙන්ම මං වගේම ඔයත් පරිස්සමෙන් ඉන්න ඕනි. හිමන්ත තමයි මැසේජ් එක එවලා තියෙන්නේ. ඒ වගේම තමයි අක්කි මගේ නමත් කියලාම සින්දුවට යන්න නිල්මිණි එප්පාවලින්. ඕකේ ඔන්න ඔයාගේ නමත් කිව්වා. කට්ටිය මොකද කරන්න යන්න මං සින්දුවට හවස 5:40යි.